iBond කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Inshot වලින් කොහොමද හරියට වීඩියෝ එකක් එඩිට් කරගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි. ඔයාගේ Play Store එක open කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන video editor මේක Inshot කියන application එක install කරගන්න ඕන. ඊට පස්සේ තාට මේක ඕපන් කරගන්න පුළුවන්. මම දැන් මේක ඕපන් කරගන්නම්. හරි ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයා ඕපන් කරනකොට මෙතන වීඩියෝ කියලා එකක් තියෙනවා. එන්න ඒක ඔයා ක්ලික් කරන්න ඕන එකපාරක්. ඊට පස්සේ ඔයාට ඕන වීඩියෝ ක්ලිප්ස් ටික සිලෙක්ට් කරගන්න. ඊට ෆොටෝස් උනත් මේකට ඇඩ් කරගන්න පුළුවන්. හරි මම වීඩියෝ ක්ලිප් එකක් සිලෙක්ට් කරගත්තා. දැන් මේ විතර තමයි තියෙන්නේ. මේ වීඩියෝ ක්ලිප් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊට පස්සේ මෙතන canvas කියන එකට ගිහිල්ලා ඔයාලගේ ෆ්‍රේම් එක ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න TikTok ratio, YouTube ratio, Instagram ratio ඒ වගේ ගොඩක් ratios තියෙනවා. ඒකට කැමති ratio එකක් මේව කරගන්න පුළුවන්. ඔයාලට මේක adjust කරගන්නත් පුළුවන් ඇඟිලි දෙකෙන්. කැමති විදියට. අර ඒකම background එකක් විදියට තියාගන්නත් පුළුවන් මෙන්න මේකේ. මම මෙතන ආඩ් කැමති නම් TikTok ratio දෙන්න පුළුවන් නැත්නම් no frame දීලා හරි ලකුණු ක්ලික් කරන්නත් පුළුවන්. මම මෙතන no frame දීලා හරි ලකුණු ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මේ music කියලා එකක්. music logo එක තියෙන music කියලා එකක් පේනවා. එන්න ඒක ඔයා ක්ලික් කර ගන්න ඕන එකපාරක්. ඊට පස්සේ ඔයාලට මෙතන record කියලා එකක් තියෙනවා. දැන් record කියලා එකක් තියෙනවා. effects කියලා එකක් තියෙනවා. ඊට musics කියලා එකක් තියෙනවා add එන්නේ ක්ලික් කරලා ඔයා මෙතන my musics වලට යන්න. ඒ කියන්නේ ඔයාගේ musics වලට යන්න. ඒ musics වලට ගියාම ඔයාලට musics බලා ගන්න පුළුවන් ඔයාගේ. මම මෙතන ටෙස්ට් කර බලන්නම් මගේ music ටික. හරි මම background music add කරා දැන්. හරි ඔයාලට මෙතන කට් කර ගන්න පුළුවන් මෙන්න මේක ක්ලික් කරලා ඕන video එක audio එකක් වගේ කට් කර ගන්න පුළුවන් කැමති නම් ඊට පස්සේ මේ ක්ලික් කරලා ඔයාලට undo කර ගන්නත් පුළුවන්. ඊළඟට තිබ්බ විදිහට redo කර ගන්නත් පුළුවන් ඊට හැපැත්ත එක. ඊට පස්සේ ඔයාලට මෙතන volume එක අඩු වැඩි කර ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට fade in එක fade out එක වගේ edit කර ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ audio එකේ මුල සහ අග ඒ කියන්නේ sound එක අඩු වෙන එක මම මේ විදිහට edit කර ගන්නවා මේක. ඔයාලට කැමති විදිහකට edit කර ගන්න මේක. හරි මම edit කරගෙන හරි ලකුණු ක්ලික් කරා. ඊට පස්සේ මෙතනින් voice effect වලට ගිහිල්ලා ඔයාලට ටෙස්ට් කර බලන්න පුළුවන් ඕනම effect එකක්. මම මෙතන none දීලා හරි ලකුණු ක්ලික් කරනවා. මෙතනින් ඔයාලට ඕනම එකක් duplicate කරගන්නත් පුළුවන්. මම delete කරන්නම් ඒක. හරි ඊට පස්සේ ඔයාලට මෙතන හරි ලකුණු ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන sticker කියලා එකක්. sticker කියන ක්ලික් කරාට පස්සේ ආයෙත් එතන sticker කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විතර ගොඩක් stickers බලා ගන්න පුළුවන් වෙනවා. අර කැමති sticker එකක් add කර ගන්න පුළුවන්. දැන් මම test එකක් add කර ගන්නවා. ඒ text එක මම moon කියලා දා ගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් circle එකක් වගේ colors තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට text එකේ අවශ්‍ය මේක ස්ටයිල් එක සිලෙක්ට් කර ගන්න පුළුවන්. ඒ විතරම කලර් එක සිලෙක්ට් කර ගන්නත් පුළුවන්. border එක වගේ දේවල් දා ගන්න පුළුවන්. කලර් එක සිලෙක්ට් කරලා border එකේ opacity එක අඩු වැඩි කර ගන්න පුළුවන්. හරි මම ඒක adjust කරගත්තා. හරි ඊට පස්සේ shadow එකකුත් මම දානවා. x5 අක්ෂය හරියට මේව කරලා ඔයාලට දා ගන්න පුළුවන්. label එක මම දාගන්න යන්නේ. label එක ඔයාලට කැමති නම් දා ගන්න පුළුවන් කැමති label එක. මම දැන් මේක දා ගන්නම්. ඊට පස්සේ opacity එක ඔයාලට අඩු වැඩි කර ගන්න පුළුවන් කැමති ප්‍රමාණයකට. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතන ෆොන්ට් එක ඇඩ් කරගන්න පුළුවන්. මෙතන තියෙන ෆොන්ට් වලින් උනත් පුළුවන්. නැත්නම් ඔයාලට ඔයාගේ ෆෝන් එකේ තියෙන වෙන ෆොන්ට්ස් වලින් උනත් පුළුවන් මේක ටයිප් කරගන්න. එතන මේක ක්ලික් කරලා ඔයාලට කැමති ෆොන්ට් එකක් ඉම්පෝට් කරගන්න පුළුවන්. මම මෙතන මේ ෆොන්ට් එක ඉම්පෝට් කරගන්නවා. ඒ සාර ලකුණු ක්ලික් කරලා මෙන්න මේ ෆොන්ට් එක. ඊට පස්සේ ඔයාලට මේ ඉරිතුන් ක්ලික් කරලා ඔයාලට ටෙක්ස්ට් එකේ සයිස් එක වගේ දේවල් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මම ඉදිරිය ඇඩ්ජස්ට් කරගෙන ඊට පස්සේ ඉෆෙක්ට් කියන එකට යනවා. ඊට එහා පැත්තේ තියෙන
හරි ඊට පස්සේ ඔයාලට කැමති ඉෆෙක්ට් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන් වගේ. මම මෙතන ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්නවා. ඔයාලට කැමති එකක් ඇඩ් කරගන්න මෙතනින් ඉන් එක අවුට් එක නැත්නම් ලූප් එකක් වගේ ඒකුත් පුළුවන්. ඊට පස්සේ හරි ලකුණු ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් වෙනවා මෙතන අංග ඩිලීට් කරගත්තා. ඊට පස්සේ මෙතන ඔයාලට කැමති තරම් හයිඩ් කරගන්න ඕන වගේ නම් එතනට ඔයාලට මෙන්න මෙතන මෙන්න මේක ක්ලික් කරගන්න ඕන. මෙන්න මේ ඊළඟට තියෙන තුන්වෙනි ඔප්ෂන් එක. මේ ඊතලෙන් පෙන්නන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ තනකොළ තියෙන ඒක හයිඩ් කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේක කරලා ඔයාලට දාගන්න පුළුවන් එක. ඊට මෙතන edit වලට ගියාම triangle dots blur කරගන්න පුළුවන් glass එකක් වගේ දාගන්න පුළුවන්. මම එක මුළු ස්ක්‍රීන් එකටම දාගන්නම් මේ glass එක. මම වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම් දැන්. හරි ඊට පස්සේ බලන්න පුළුවන් මේ වගේ ලස්සන ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. එතකොට ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන හතර ලකුණු ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයා මෙතන ක්ලික් කරගන්න ඕන මෙතන ෆිල්ටර් කියන එක ටෙක්ස්ට් කියන එක අපි ඉස්සෙල්ලා ඇඩ් කරානේ. ෆිල්ටර් කියන එක ඇඩ් කරගන්න ඕන. ඒකෙන් ඔයාලට ඉෆෙක්ට් එකට යන්න ඕන. ඉෆෙක්ට් වලට ගියාම ඔයාලට කැමති විදිහට ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න පුළුවන්. ඒකේ ඉෆෙක්ට් එක අඩු වැඩි කරගන්න පුළුවන්. මම මෙතන ඉෆෙක්ට් එක මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ ෆිල්ටර් වලට ගිහලා මෙතන ඇඩ්ජස්ට් වලට ගිහලා මම ඇඩ්ජස්ට් කරගන්න මේවා. හරි මම ඇඩ්ජස්ට් කරගන්නවා. මොනවද කැමති විදිහකට මේක ඇඩ්ජස්ට් කරගන්න. හරි ඊට පස්සේ මම මේක මේ විදිහට ඇඩ්ජස්ට් කරගෙන හරි ලකුණු ක්ලික් කරලා ආයෙමත් ඒකටම ගිහිල්ලා මෙතන ෆිල්ටර් වලට යනවා. ෆිල්ටර් වලින් මාන කැමති ෆිල්ටර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. හරි මම ෆිල්ටර් එකක් ඇඩ් කරගත්තා. මෙතන නැත්තම් ඔරිජිනල් එකක් දෙන්න පුළුවන්. මම ඔරිජිනල් දීලා එක්ක හරි ලකුණු දෙනවා. මේ ෆිල්ටර්ස් හරියන්නේ නැහැ. හරි ඊට පස්සේ ඔයාලා බලාගෙන පුළුවන් වෙනවා මෙතන හරි ලකුණ එන්නේ හරි ලකුණ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පිප් කියලා එකක් තියෙනවා. එන්නේ එකෙන් ඔයාලට වීඩියෝ සෙට් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක උඩට මෙතන වීඩියෝස් ෆොටෝස් වෙන තෝරන එකක් පුළුවන්. මම මෙතන වීඩියෝ මගේ channel එකේ logo එක ඇඩ් කරගන්නවා. මම මේක දැන් ඇඩ්ජස්ට් කරගන්නවා. මෙතන මාස්ක් කියන එකට යනවා. ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන සර්කල් එකක් බලා ගන්න පුළුවන්. සර්කල් එකකගේ මාස්ක් එක. එන්නේ මාස්ක් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට channel එකේ logo එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ හරි ලකුණු ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය තැනට drag and drop කරලා edit කරගන්න පුළුවන්. හරි මම ඒකේ edit වලට ගිහලා එතන effect එකක් add කරගන්නවා මේ විදිහට. ඉස්සෙල්ලා වගේමයි in out loop කියන ඒවට ගිහලා මම add කරගන්න effect එකක්. හරි ඊපස්සේ මෙතන දෙන්න පුළුවන් මේ color එක. මෙතන වාගේ opacity එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ හරි ලකුණු දෙන්න. ඊට පස්සේ මෙතන ආයෙම flip කියන එකට ගිහලා ඔයාලට subscribe animation එකක් උනත් දාගන්න පුළුවන්. මේකට මම මෙතන subscribe animation එකක් දාගත්ත මේ විදිහට. හැබැයි ඔයාලට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන green color screen එක තියෙනවා. මම මේ green color screen එක නැති කරන්න chroma කියන එක click කරනවා. මෙතන ඊතලෙන් බලන්න බලන්න chroma කියන එක. මේ chroma එක click කරලා ඔයාලට pencil කියන එක click කරලා ඔයාලට අවශ්‍ය පාට select කරගන්න. ඊට පස්සේ ඔයාලට insert එකයි shadow එකයි select කරගෙන හරියටම click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන drag and drop කරගෙන අවශ්‍ය තැනට place කරගන්න ඕන. මම දැන් වීඩියෝ එක play කරලා පෙන්නන්නම්. හරියට මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන animation එකක් වගේ එකක් තියෙනවා. ඔයාලට පොඩ්ඩක්වත් green screen එක පේන්නේ නැහැ. හරි දැන් මම මෙතන ඔයාලට පුළුවන් blend වලට ගිහලා ඔයාලට blend එකක් add කරගන්න. blend එක අඩු වැඩි කරගන්නත් පුළුවන් මෙතන. මම blend එකක් දැන් add කරන්න යන්න. එතන හරි ලකුණු click කරලා ආමත් හරි ලකුණු click කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් free cut කියලා එකක්. ඒ free cut එකෙන් ඔයාලට frame විදියට zoom එකේ selection කරගන්න පුළුවන්. මෙතන ඔයාලට cut කරලා edit කරගන්න පුළුවන් මේ විදියට. මෙතන ඔයාලට මේ විදියට කරලා edit කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට cut කරපු එකේ මෙතන ඔයාලට පේනවා ඇති පොඩි ඉර කැලලක් වගේ එකක් ඇලේට එන්නේ ක්ලික් කරන්න. ඒකෙන් ඔයාලට වීඩියෝ එකකින් තවත් වීඩියෝ එකකට යනකොට ඉෆෙක්ට් එකක් වගේ ඇඩ් කරගන්න පුළුවන් ලස්සන. මම දැන් මේක සිලෙක්ට් කරනවා. ඔයාලට ඕන එකක් දාලා බලන්න පුළුවන්. මම දැන් ඒක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන background කියලා එකක් තියෙනවා.
බෑග්ග්‍රවුන්ඩ් කියන එකට ගියාම ඔයාලට ඒ වීඩියෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක දෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට ෆොටෝ එකක් ඇඩ් කර ගන්න පුළුවන් ඒකට බෑග්ග්‍රවුන්ඩ් එකට. මේක ඇඩ්ජස්ට් කර ගන්නත් පුළුවන් ඔයාලට. අඩ් බ්ලර් විදියට මේක ෆොටෝ එක ඇඩ් කර ගන්න පුළුවන්. ඊට මම මේක මුකුත් ෆොටෝ එක ඇඩ් කරන්නේ නැහැ බෑග්ග්‍රවුන්ඩ් එකට. ඊට පස්සේ ඔයාලට මෙතන ස්පීඩ් කියලා එකක් බලා ගන්න පුළුවන්. ස්පීඩ් කර ගන්න පුළුවන් ආ වීඩියෝ එක මොන තරම්. මෙතන ස්පීඩ් එක දීලා කර්ව් එක අඩු වැඩි කර ගන්න පුළුවන් ඕන විදියකට. මෙතන අර කැමති විදියකට එඩිට් කරලා හරිය ලකුණු ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන crop කියලා එකක් තියෙනවා. ඒ crop එකෙන් ඔයාලට ඉස්සෙල්ලා වගේමයි මේව කර ගන්න පුළුවන්. ඔයාලට රේෂියෝ එක වගේ දේවල් ඉස්සෙල්ලා කිව්වා වගේම. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන no frame එකට ගිහලා මම හරිය ලකුණු ක්ලික් කරනවා. ඊපස්සේ ඔයාලට මෙතන තියෙනවා volume එක අඩු වැඩි කර ගන්න පුළුවන්. ඔයාලට කැමති ප්‍රමාණය ඔයාලට adjust කරගෙන හරිය ලකුණු ක්ලික් කරන්න. හරි මම දැන් මෙතන voice effects වලට ගිහිල්ලා කැමති එකක් select කරගන්න ඉස්සෙල්ලා වගේම ඊට පස්සේ හරිය ලකුණු ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන rotate කියලා එකක් තියෙනවා. ඒ rotate කියන එකෙන් ඔයාලට rotate කරගන්න පුළුවන් ඕන විදියකට. මෙතනින් ඔයාලා rotate කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් rotate වෙලා තියෙන දැන්. දැන් මම rotate කියන එක ක්ලික් කරලා තිබ්බ විදියට හදා ගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් තිබ්බ විදියටම ඇවිල්ලා තියෙන දැන් වීඩියෝ එක. හරි ඊට පස්සේ ඔයාලට මම මේක ප්ලේ කරලා පෙන්නන්නම්. ඊට පස්සේ මෙතන ප්ලස් ලකුණ ක්ලික් කරලා මෙතන වීඩියෝ ෆොටෝ වලට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ ෆොටෝ ඇඩ් කර ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මැටීරියල්ස් වලට ගිහිල්ලා ඔයාලට කවුන්ට් ඩවුන් වගේ දේවල් ඉන්ට්‍රෝස් outros transitions වගේ දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට කැමති the end වගේ ඒ වගේ ගොඩක් දේවල් ඇඩ් කරගන්න පුළුවන්. මම දැන් ඇඩ් කරන්න යන්නේ දැන් ඔයාලට export කරන විදිය කියලා දෙනවා. මේක export කරගන්නවා save කියන බටන් එක ක්ලික් කරලා ඔයා මෙතන resolution එක ඇඩ් කරගන්න frame rate එක ඇඩ් කරගන්න. මම මෙතන resolution එක කැමති එක select කරගෙන ඔයා frame rate එකත් ඔයාලට කැමති විදිහට select කරන්න. ඊට පස්සේ ඔයාලට size එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. හරි මම ඊට පස්සේ මෙතන resolution එක මේ විදිහට තියලා frame rate එක මේ විදිහටම තියලා ඔයාලට save කියන එක click කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් convert in video කියලා මෙන්න මේ විදිහට තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි export වෙන්නේ. එහෙනම් අදට සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.